మటన్ కమన్ టికెట్ దాల తిప్ప చికెన్ రైస్ ఎక్కము గమే రస రెస్టారెంట్ కింగ్ నా చికెన్ రైస్ ఎక్కనవా గమే రస రెస్టారెంట్ కింగ్ తో లంకా అక్కడ కవిల ఉన్న కెమకండ్ కోయి సల్మి ఆవల తిన గమే రస రెస్టారెంట్ కింగ్ అప్పుడు పుట్ట కథా గల బలం అలాగే గోమ దగ్గర మీ కేమ రసద నెద్ద దగ్గర పుట్ట కాల మీ దంగి నా షార్ట్ ఈట్స్ ഹലോ ഹലോ കട്ടിയ കോമത് അത് അത് മകേ നിവാടു ദിവസ സിഗുരാത ഇത്തിങ് ഇത്തിങ് അതമാട്ട റൈസ് അക്കണ്ണോട് ലങ്കാവ് ഹോട്ടലിലേക്ക് ഇത്തിന് മമ്മ അത് എലിയട്ടാവേ ദംഗ്വിലാവ് ദംഗ്വിലാവ് ദേക്കായി വിസ്സായി ഇത്തിങ് ഹൊന്നോ ബടകിന്നത്തീനോ ഇത്തിങ് അതമാട്ട ഫ്രൈഡ് റൈസ് അക്കണ്ണോടെ ലങ്കാവ് റെസ്റ്റോറൻ്റ് ഹേക്കിങ് ඉතින් මම යන්නේ කුවේට් සල්මියා වලට ගමේ රස රෙස්ටෝරන්ට් එකට. హరి గాయ్స్ మమ దెంగ్ ఫ్రైడ్ రైస్ ఎక్కండ్ రెస్టారెంట్ లంగట అవిల్ అయింది మే రెస్టారెంట్ తీయన్నే కువైట్ సల్మియావల మమ డిస్క్రిప్షన్కి కంటాక్ట్ నంబర్ కాయి లొకేషన్ లింక్ విస్తరటగా దాన్న టెలిఫోన్ నంబర్ ఒక్క దాన్న మిగతా డిస్ప్లేకి మమ దాన్న మే రెస్టారెంట్కి నమ గమే రస నమూత్ మీకు తీయన్నే కువైట్ సల్మియావల రైట్ అపియాంగ్ కెలిమ గీల అపే ఫ్రైడ్ రైస్ ఎక్కాము చికెన్ ఫ్రైడ్ రైస్ మటకండ్ ఆర్డర్ కరా ఇవనాట మే అద సిక్కురాద మార మెనుగా రెడీ ఎలా తీను మిగులంగి అవి ఏకపడ్డ బలం ఏకబలాన్ని కానీ మే ఉన్న షార్ట్ ఈట్స్ అవి ఇలా తీను మీ దంగి నా షార్ట్ ఈట్స్ ప్యాటీస్ మే ప్యాటీస్ వల్ల మునాద్దాలది మే ప్యాటీస్ వల్ల మునాద్ లేదు మీ దంగి నా మేక బిత్తరనే మేక ఫిష్ రోల్ అదే మెను కాబట్టి అక్కడ అండి ఓకే ఒక కాజు బోంచి మేక స్పెషల్ ఉమ్మలగడ చట్నీ మేక మన ఫ్రైడ్ రైస్ కాబట్టి కావాలని ఫస్ట్ టైం లేదు ఓకే లంకా మేక గమే రసకి మా అదన అచ్చారు వాక్ మీకు మన దాల్ దీని ఇతన గస్లబు క్యారెట్ పోంచి రతులును ఏ వాగే వని కేది మేక డినర్ కై దసి పనా అతర తీరు హాల్ మెస బెదు కరవల బెదు బట మోజు ఆ మేక
තව ලංකාවේ අපිත් ඇවිල්ලා ඉන්නවා කෑම ගන්න කුවේට් සල්මියාවල තියෙන ගමේරස රෙස්ටුරන්ට් එකට. අපි පොඩක් කතා කරලා බලමු එයාලගේ කොහොමද කියලා, මේ කෑම රසද නැද්ද කියලා පොඩක් අහලා බලමු. අයබෝත් කොහෙද බල ලංකාවේ රාමිනෝ ලංකාවේ කොහෙද බල ලංකාවේ යන්න බැල්ලවයි බැල්ලවයෝ කොහොමද කෑම ගමේරසගේ ඔයාලා හැම තිස්සම වගේ එනවද මේතර? හැම සිකුරාදාම වගේ මෙන් තමයි. මොන ආදාත මෙනු එක? අද තියෙනවා බොන්චි තියෙනවා. කරවල දින් තියෙනවා. මේ මාළුද? ඔව් මාළු යන රොක්මෙද. කොහොමද අද රස කෑම? හොඳයි. ජය වේවා. ලයික් කරන්න. කියන්නේ ලයික් කරන්න, ෂෙයා කරන්න. හයි, තෑන්කියු තෑන්කියු. ගයිස් මේ බලන්න. මේක කිරිටෝ. මේකත් මේගොල්ලම තමයි හදන්නේ. මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර්ස් එකයි ලින්ක් එකයි ඔක්කොම ටික දාන්නම්. ඔයගලන්ට පුළුවන් ඒ නම්බර්ස් වලට කෝල් කරලා කුවේට් වල ඉන්න කට්ටියට සල්මියා අවට එතනින් පොඩක් ඒ දුර ඉන්න කට්ටියට කෝල් කරලා විස්තර අහගන්න ළඟට කොහොමද මේ කෑම ගෙන්න ගන්න කියලා ඔයගලන්ට ගෙන්න ගන්න පුළුවන්. ලංකාවේ කෑම මේ දැන් ආවේ එලෝල් රොටි උණුවණුවෙන්. ආයි පොල් රොටි තියෙනවා මෙතන, මේක චිකන් රොටි. අර පැත්තේ තියෙනවා උළුඳු වඩේ. ගයිස් මෙතන මාර අයිටම් එකක් තියෙනවා. මේක අපි අර ලංකාවේ ඥානකතා තියෙන මේක පොඩිවට හදලා තියෙනවා. ලංකාවේ ඥානකතා පොඩි සයිස්. මේ පැකට් එක ෆිල්ස් 500යි. එතන ඉතල් 500කට කිට්ටුයි ලංකාවට. මේ පාසල් දාද කෑම එක. මල් ගස් ටිකක් තියෙනවා හෝටෙල් එක ඇතුලේ. මේ පෝච්චි දාගෙන මේ භවනා කට්ටිය අම්බලකඩ චට්නි අලුත්. මේ අලුත් එකනේ ඔයාලා හදන්න. මේක චිකන් ග්‍රේවි, ෆ්‍රයිඩ් රයිස්. ඔන්න ගයිස් ලංකාවේ ෆ්‍රයිඩ් රයිස්, චිකන් ෆ්‍රයිඩ් රයිස්. මෙතන තියෙන අම්බලකඩ චට්නි එකක්, චිකන් ග්‍රේවි, චිලි පේස්ට්. උඩින්ම දාලා තියෙන බුල්සයි එක. මෙයාලගේ උඹලකට සම්බල් එක උඹලකට සම්බල සුපරි. මේක මෙයාලගේ චිලි පේස්ට්. මට කමෙන්ට් එකක් දාලා තිබ්බා අසිතු ඩයනංග, අසිතු ඩයනංග එයා දාලා තිබ්බා. පේනවද ඔයගලන්ට චිකන් රයිස් එකක් කමු,
ගමේ රස රෙස්ටෝරන්ට් එකෙන්. එනම් චිකන් රයිස් එකක් කනවා ගමේ රස රෙස්ටෝරන්ට් එකෙන්. චිකන් හොදි පොඩක් දාලා කමු. කියදන කියලා ෆිල්සිය මෙයාල මහතන කිරි ටොපි මාරය සුපරි ෆයිඩ් රයිස් එක සුපරි සුපරි කෑමක් ඩිනාර් එකයි කාලයි චිකන් ෆයිඩ් රයිස් නෝමල් එක ඒ කියන්නේ ලංකා රුපියල් 1250ට කිට්ටු අර කිරිටෝපි කෑල්ල ෆිල් 100යි ලංකා රුපියල් 100කට කිට්ටුයි ෆයිඩ් රයිස් එකට මට දීලා තිබ්බා උඹලකට චට්නි එකක් අර සම්බල්ලක් වගේ දීලා තිබ්බේ ඒක ෆයිඩ් රයිස් එකට එනකන් නෙමෙයි ඒක සිකුරාදට දුන් තෙල් බත් එකට තියෙන මෙනු එකේ තියෙන එකක් තමයි ඉතින් මම පොඩ්ඩක් ඉල්ලගත්තා ෆයිඩ් රයිස් එකට රස බලන්න පොඩ්ඩක් ඒකත් සුපිරි ඉතින් මම වීඩියෝ එක පල්ලෙය දාන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ කන්ටැක්ට් නම්බර්ස් මේගොල්ලන්ගේ ලොකේෂන් ලින්ක් එක ඔක්කොම විස්තර දාන්නම් කුවේට් සල්මියා වල තියෙන ගමේ රස රෙස්ටෝරන්ට් එක දවල්ට ෆ්‍රයිඩ් රයිස් චිකන් ෆ්‍රයිඩ් රයිස් එක කෑවනේ දැන් හවස රෙඩි වෙලා තියෙනවා මේගොල්ලන්ගේ බිරියානි හවස රෙඩි වෙලා තියෙනවා ගයිස් බිරියානි හරි බිරියානි එක එනවා මෙන්න බිරියානියකට පිටතර එනවා ආයි මේ වගේ චිකන් ඇල්ලක් එනවා මේක වම්පටු මොජු වම්බටු බදලා ඊයේ දිනව මේ ටික තමයි එන්නේ බිරියානි එකට නේ මේ කීයේ බිරියානි එක එකමාරා ආ ඩිනර් එකමාරා බිරියානි එකක් අවශ්‍ය තියෙනවා ආයි රෙඩි වෙලා තියෙනවා රෝස් පාන් එතකොට පරිප්පු අල අල සම්බෝල මාළු හොදි එක මාළු හොදි එතකොට කඩල මේ මොනවද මේ දන්නේ අච්චා ඒ රයිස් එකට දෙන චට්නි එක. මේ මාළු, මේ මාළු. මේ චිකන් වෙන්නේ. ඒ චිකන් නේද? මේක චිකන්. ආයි තියෙනවා ආප්ප. ආප්ප. විතර ආප්ප තියෙනවා, ප්ලේන් ආප්ප තියෙනවා නේ. බිස්කට් ටේම් තියෙනවා. ආ බිස්කට් ටේම් නේද? කොහොමද? ආ මේ බිස්කට් තියෙනවා, ලංකාවේ බිස්කට් වර්ග තියෙනවා. ආයි සම පෝෂ වර්ග තියෙනවා. ආයි මෙයක් තියෙනවා. මේ මාළු පාන් සීනි සම්බල් පාන් ජෑම් පාන් කෙබුල පාන් තව දෙනවා තැටි පාන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ විස්තර ටික දාන්නම් මම උඩිනුත් දාන්නම් මේ නම්බර් එකට කෝල් කරන්න කෝල් කළා ඔයගලන් සල්මියා කුවේට් සල්මියා හරි සල්මියාන් පිට හරි ඒකලන්ට ඩෙලිවරි කරන්න පුළුවන් වැඩි විස්තර ඒ නම්බර් එකට කෝල් කරලා කතා කරගන්න